කෝ මනුස්සයා දොඩ? දොඩ? ඇපල් නේ ගේන්න කිව්වේ. ඇපල්? හොඳට මතක් කරගන්න. ඇපල් තමයි. මං බබාට මොනවද හදලා දෙනවා කිව්වේ? දොඩම් ජූස් නේ. ඉතින් මනුස්සයා දොඩම් ජූස් හදන්න ඇපල් ගෙනල්ලා හරියනවද? මම කිව්ව මූටව මතක නෑ කොලේක ලියලා යවන්න කියලා බඩු ලිස්ට් එක. දුව මං කිව්ව එක ඇහුවේ නෑනේ. හරි හරි පොඩ්ඩක් අමතක වුණා. ඔය ගෙන ආපු ෆැබ්‍රික් වොෂ් එක දාලා බබාගේ ඇඳුම් ටික හේදෙන්න දාන්න. ෆැබ්‍රික් වොෂ්? එහෙම එකක් කියන්න කිව්වද? මොනවද සානක සිහිය කොහෙද තියෙන්නේ? සිංහලෙන් කිව්ව බබාගේ රෙදි හෝදන්න සබන් දාලා බෑ කිඩ්ස් ජොයි ෆැබ්‍රික් වොෂ් එක ගේන්න කියලා. ඔව්නේ. මොන ලෝකෙ ඉන්නවද මන් දන්නේ නෑ. අයියෝ ෆීඩින් බොටල් එක ගෙනල්ලත් නෑනේ. මම උඹට කිව්ව මුව කසාද බඳිනකොට මූ නම් මෙලෝ සිහියක් තියෙන එකෙක් නෙවෙයි කියලා. කොහෙද පතාගෙන ආවා කියලානේ බැන්දේ. සිහිය තියෙන එකෙක් එක්ක කර ගැහුවේ. මොන ලෝකෙද සානක ඔයාගේ සිහිය තියෙන්නේ? නෑ හැබැයි උඹලා දෙන්න නම් දුවේ පතාගෙනම තමයි ඇවිල්ලා තියෙන්නේ. ඇයි තාත්තේ එහෙම කියන්නේ? කෝ යකෝ ගාන පොල් වැටෙන පිඟාන? පිඟාන තියන්න අමතක වුණානේ. දැන් මොකටද පොල් ගාන්නේ? ඇයි මනුස්සයා මාළු බදින්න? මාළු බදින්න මොකටද පොල්? අමතක වුණානේ. දැන් මොකටද මාළු බදින්නේ? ඇයි මනුස්සයා අද රෑ පාටියට? අමතක වුණානේ. මට මතක ලොකු එකාගේ බර්ත්ඩේ එක හෙට වගේ. මොන ලොකු එකාගේ? අපේ ලොකු පුතාගේ. අපිට ඉන්නේ එක පුතයිනේ. අමතක වුණානේ. අමතක වුණා, අමතක වුණා. අමතක වුණා, අමතක වුණා. අමතක වුණා, අමතක වුණා. අමතක වුණා, අමතක වුණා.